Hello everyone. දැන් අපේ WhatsApp group එකේ අද යාවත් කාලන කිරීමක් කරලා තිබ්බ client කෙනෙක් යා මාස 7ක් වෙනවා කෙසිටවලා. එයාගේ ඇත්තටම හොඳ පෙනුමක් ඇවිල්ලා තියෙනවා. හැබැයි තාම වැවෙමින් පවතින්නේ ඇත්තටම හොඳ පෙනුමක් තිබුණාට සාමාන්‍යයෙන් සම්පූර්ණලා ඝනකමට මෙන්න මාස 18ක් විතර යනවා. ඒක ස්වභාවික ධර්මය. අපි කරන්නේ වටේ කෙස් වලින් හදන්නේ. ඉතින් වටේ කෙස් වෙන විදියට තමයි උඩ වැවෙන්නේ. ඒක ටික කාලයක් යනවා. කෙස් යනකොට යන්නේත් හැමින් කාලයක් තිස්සේ යන්නේ. ඉතින් අර ඒ විදියටම තමයි ආයෙත් එන්නේ. පරි කාලයක් යනවා. දැන් මේ ක්ලයින්ට්ගේ හොඳ ලස්සන පෙනුමක් ඇවිල්ලා තිනවා දැන්ටත්. එයාගේ දැන් නල්ල දෙපැත්තේ අඩුවක් තමයි තිබ්බේ. දැන් ඕක තමයි අතරම කෙස් යන එකේ සාමාන්‍ය ස්වභාව ධර්මය. කෙස් යන්නේ ඉස්සරහින් මැදින්. ඉතින් අර මූලික කාලේ කෙස් යන කාලෙදිම මේ කෙස් හිටව ගත්තොත් කාටවත් කාලයක් යනකොට අමතකයි මේ කෙස් අඩුවක් තිබ්බද නැද්ද කියලා. අනිත් එක තියෙන කෙස් ආරක්ෂා කරන්න අපිට මේ පියවර ගන්න පුළුවන්. ඒකට හොඳම දේ තියෙන්නේ Finasteride 0.25 ද්‍රාවණය. ඒක ඉතින් ඔළුවේ ආලේප කරන් දෙන දවසට එකපාරයි. side effects උත් නැහැ. හොඳට දැන් දත් ඇවිල්ලා තියෙනවා මේක හොඳ බෙහෙතක් කියලා. ලෝකේ තියෙන හොඳම බෙහෙත. ඉතින් ඒකත් ඇවිල්ලා අපෙන් නොමිලේ කරගන්න පුළුවන් මාසපතා. ඉතින් කෙස් අඩුවක් තියෙනවා නම් එන්න ඇවිල්ලා උපදෙස් ගන්න. අපි ඒකට මේ විසඳුමක් දෙන්නම්. කෙස් ටික අරන් දෙන්නම්. අපි කරන්නේ තුර්කියේ Sapphire ක්‍රමය. Sapphire එක තමයි ලෝකේ තියෙන දියුණුම තාක්ෂණික කෙසට වන්න. ඉතින් ඉතා අලංකාරව අධික ඝනකමට කෙස් එක ගන්න පුළුවන්. ඉතින් එන්න ඇවිල්ලා හමු වෙන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්